අර මොකෙද්ද මොන ගහවලින් මගේ උල් මූණට වැටෙන බා. හායි යාළුවනේ කොහොමද ඉතින් ඔයාලට? ඔන්න ඉතින් අද අපි රාවණ ඇල බලන්නයි යන්නේ. ඉතින් අපි දැන් බස් එකේ නැගලා ඉන්නේ. ඉතින් අපි මේ යන්නේ බණ්ඩාරවෙල මාතර බස් එකක. ඉතින් ඔයාලට මේකට වැල්ව ආයේ බස් එක වුණත් යන්න පුළුවන් ඇල්ලේ ඉඳන්. ඇල්ල වැල්ල ආයේ පාරේ යන ඕන බස් එක යන්න පුළුවන්. ඔන්න පුතේ අපි රාවණ ඇල්ල ළඟට ආවා. අද වතර තියෙනනේ. අන්න බලන්න. ඉතින් ඇත්තටම යාළුවනේ මෙතන මාරම ලස්සනයි මේ මගේ නම් ඇත්තට මේ විදිහට බැහැලා රාවණ ඇල්ල ගන්න අතරේ ෆස්ට් ටයිම් එක මේ අපි පූර්ණිමාන කලින් මම බලලා තියෙනවා කලින් පාරක්. මේ අපි මම බස් එකේ යනකොට මෙහෙම දැකලා තියෙනකොට මෙහෙම නතරලා බැලලා නෑ ඇත්තට මෙතන මාර ලස්සනයි මාර මේ කියන් තියෙන්නේ මේ සද්ද ඇහෙන්නේ මේ වතුර සද්ද ඇහෙන්නේ වතුර මේ වැටෙන ගලාගෙන යන සද්ද ඇහෙන්නේ බලන් ඉන්න හරි ආසයි බලන් ඉන්නේ ඇත්තට මාර ආසයි ඇත්තට මාරම ලස්සනක් තියෙන්නේ ඒක මේ වචනෙන් කියන්න බෑ ඒ නිසා මේ ඇත්තට මේ ආපු නැති කට්ටිය ඕන් තරම් ඇති මං හිතන්නේ. ඉතින් ඇවිල්ලා බලන්න ඇත්තට මාරම ලස්සනයි. ඇල ටවුන් එකේ ඉඳන් වැඩි දුරකුත් නෑ බස් එකේ යන්න බස් තියෙනවා ඕන තරම් ඒ පාරේ. බස් එකේ රුපියල් 50ක දුර වගේ තියෙන කෙන පොඩි දුරක් තියෙන්නේ. අනිවාර්යෙන් ගිහිල්ලා බලන්න ඇල්ලේ ගියොත්. ඇල්ල බදුල්ල ගියත් අනිවාර්යෙන් ඇවිල්ලා බලන්න පුළුවන් නේ එච්චර. කන්න අනිවාර්යෙන් එන්න. ලස්සන ඒවා මෙතන තියෙන තව තව දේවල් ඉතින්. යම් යහ පැත්තට යන්න පුළුවන් මේකේ. ඔන්න බෑගලා උඩ. දුවදලා කරා. අර මොකෙද්ද මොන ගහවලින් මගේ උල් මූණට වැටෙන බා. අර ගෙඩියක් අර. අර පේනවද නැත්නම් තැඹිලි පාට ගෙඩි තියෙන එකයි. අන්න. දැන් නෑ ඒ ගෙඩියක් මගේ කට ගාවට වැටෙනවා. අපි අතෙන් යන්න. මෙතනින් පුළුවන් රාවණ ඇල්ල ළඟට යන්න. මේ රාවණ ඇල්ලේ වතුර තමයි මේ මේවකල් තියෙන්නේ.
කට්ටිය ඔන්න ඔහම තමයි එතන ළඟට ගිහලා බලන්න පුළුවන්. හැබැයි වතුර වැඩි දැස්ට යන්න එපා. දැන්ට අදත් වතුර සාමාන්‍යයෙන් වැඩි. යන්නේ කට්ටිය අපිට බඩේරුම් කන්න ආසාවක් ආවා. බඩේරුම් කරලා කන්න හැදුවේ. ඉතින් කවනේ. ඉතින් අපි රාවණ ඇල්ලට ගිහිල්ලා කෑවේ මොනවද කියලා බලන්න අපේ ඊළඟ වීඩියෝ එක අනිවාර්යෙන්ම බලන්න. ඉතින් ඔන්න අදට අපේ බ්ලොග් එක මෙතනින් අපි ඉවර කරනවා. ඉතින් ඇත්තටම ලස්සන අමුතුම අත්දැකීමක් විඳගත්තා. අපි මේ කෑම මෙතන අපි කාපු කෑම ටිකේ වීඩියෝ එකක් අපි වෙනම ඔයාලට ගේන්න. එතන අමුතුම එතන අත්දැකීම ඇත්තටම මාරයි. අපි වෙනම අත්දැකීමක් ගත්තා එතන ඒ ෆීලින් එක ඇත්තටම මාරයි. ඒක ඔයාලා ඇවිල්ලා විඳින්න ඕන දෙයක්. අපි ඊළඟ බ්ලොග් එකෙන් අනිවාර්යෙන් ඒ අපේ කෑම ටික වෙනම වීඩියෝ එකක් අපි ඔයාලට ගාගෙන පොඩි වීඩියෝ එකක් වැඩි ලොකු යන්නේ මේ. ඉතින් මේ විදිහේ තමයි අපේ රාවණ ඇල්ලේ බ්ලොග් එක මෙතන ඉවර වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. ඒ වගේම මම මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාලා අපිත් එක්ක එකතු වෙන්න. අපිව subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම අපි දාන ලස්සන ෆොටෝස් බලන්න. අපේ Instagram follow කරන්න. TikTok ඒ වගේම අපේ Nomadic Diary page එක, group එක මේවා follow කරන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අපි තවත් ඊළඟ travel vlog එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අපි ගිහින් එන්නම්. bye. bye. පරිස්සමෙන් ඉන්න.